දෙන්නත් එක්ක එළියට බහු ප්‍රශ්නේ දීවරේ. දීවරයන්ට කවුරුත් උමනා වුණේ නැහැ අත දෙන්නේ. අපේ බඩ වෙනුවෙන් අපේ ප්‍රශ්නේ වෙනුවෙන් අපි එළියට බැස්සේ. අපිට කිසිම සංවිධානයකින්වත් කිසිම කෙනෙක් අපිට සහයෝගය දුන්නේ නැහැ. දෙන්නේ ඉදිරියට ආවෙත් නැහැ. එච්චර කාලයක් ඉවසලා දීවරන්ට ඉඩක් තිබෙත් නැහැ. බඩ ගින්න වෙනුවෙන් තම කුමන එළියට බැස්සේ. අද වෙද්දී මගේ බෝඩ් උඩ පෙරලා දින තුන මොහොත යන්නේ නැතුව. හේල් ගන්න සල්ලි නැහැ. දරුවෝ දවස් දෙක තුනක් පඩිකේ ඉඳලා තියෙනවා. අද වෙද්දී ගෙවල් දෙක තුන මිනිස්සු යන්නේ නැහැ. විතර කාන්ති මිනිස්සුන සල්ලි තෙල් ගහගෙන යන්නේ තියා මොහොත ගියා මිනිස්සුන මාන වන්දන්න බැහැ දැන්. ගිය දරුවන් ගිය ගමන් අර අරන් දාලා එන්න පැන්ටි එක දාන්න ඕන හදලා නැහැ මොහොතේ. එලලා දාලා එනවා එනවා තෙල් නයි වෙන නයි වෙන අද වෙද්දී බෝඩ් උඩ හදලා නම්ලා තියලා තියෙනවා. දරුවෝ ගෙවල් දෙක තුන පඩිකේ ඉඳිනවා. මේව දීවරයන්ට ඉතිවා ජනාධිපතිතුමාට පේන්නේ නැහැ. ඇවිල්ලා බලන්නේ දුප්පතුන් ගෙවල් වල. ශ්‍රී ප්‍රේම ප්‍රශ්නේදී අපිත් එක්ක සහයෝගී දුන්න අපේ හර්මන් සර්ලා හැමදෙනාම ඒවට මේ දීවර භූමියේ ප්‍රශ්නේදී කිසිම දෙකේ සහාය දීවරට උමනා වුණේ නැහැ. ඒ කියන්නේ යාගේ බඩ වෙනුවෙන් පාට බැස්ස ඔක්කොමල්ල. බඩගින්න වෙනුවෙන් ඔක්කොමල්ල පාට බැස්සා. ඒක නිසා මම කියන්නේ දැනටත් මේ කූපන් එකක් දෙනවා කියන එක දීවරන්ට බොරු. රවට්ටනවා. අපේ බඩගින්න වෙනුවෙන් අපි අයිති වෙනුවෙන් අපි ඉන්නේ බැස්සම උනේ දීවර සහෝදරයෙක් මනාගත්ත එක විතරයි. ජනාධිපතිතුමාට දීවර ඇමතිතුමාට කතා කරන්න තිබ්බේ මේක රාජිනවන සංවිධානය කරපු දෙයක් නැහැ. මේක දීවර වෙනුවෙන් ඉන්නේ දැැස්සේ. බඩගින්න වෙනුවෙන් ඉන්නේ දැැස්ස නිසා රාජ්‍ය සහාය දීමක් මත ඉන්නේ දැැස්සේ නැහැ. දරුවන්වත් උගන්වන්න ඕන කියන මතේ දරුවන්ට කන්ත දෙන්න ඕන කියන මතේ අපේ බඩගින්න මෙතන තිබ්බේ. දැන්වත් බඩගින්න ඉන්න මිනිස්සු වද වෙනකන් පාට බැහැලා ගම වල දැයලා බැස්ස බැලුවා නම් ඒවල කීයක අද වෙනද කියලා දීවර ඇමතිට ජනාධිපතිතුමාට හොඳට බලා ගන්න පුළුවන්. එයාට ඒවට එන්න අයිතියක් නැහැ. කිසිම උමනාවක් නැහැ යාල දෙන්නේ. අද වෙද්දී ඇත්තම ලැජ්ජාවෙන් හිතුව කිව්වනේ අපේ ගෙවල් දවස් කීයක් අපි මෙහෙර කන්නත් බඩ ඉඳලා තියනවාද? යන්නේනේ අපි දීවර කියන්නේ කාමදාග්බත් රජේගා මත පාන්න යන්නේ නැහැ. අපිට බඩ කී අපිට දීපල්ලි කියලා අපි කාමදාග්බත් ඉල්ලන්න යන්නේ නැහැ. කොලාගෙන අපි කනවා. ඒක නිසා මම කියන්නේ දැනටත් කියන්නේ මේ තෙල් මිල